මං දැක්ක බෙවරේජස් වැඩියම තියෙන හයි ටී එකක් තමයි මෙන්න මේක. අයිස් කොෆි, ෆලුඩා, කෝඩියල්. ඒ වගේම මෙන්න විතර තියෙනවා මොහිටෝ. මොහිටෝ වර්ග තුනක්ම. මොහිටෝ විතරක් නෙමෙයි, මෙන්න මෙතන තියෙනවා ටී. අපිට ඕන විදිහට හදාගන්න. අපි හැමෝම වගේ දන්නවනේ හයි ටී එකේ මොනවද තියෙන්නේ කියලා. සේවරි අයිටම් තියෙනවා, ඩිසර්ට් තියෙනවා, තව බෙවරේජස්. ඉතින් ඒ වගේම මේකේ තිබ්බ ලයිව් ස්ටේෂන් එකක්. ලයිව් ස්ටේෂන් එක වගේම මෙන්න මේ වගේ අයිටම් ගොඩක් එක්ක පිරුණු මේ හයි ටී එක ඇත්තටම පාඩුවක් නෑ අපිට. මම තැන කිව්වේ නෑනේ. මේ තියෙන්නේ සිනමන් රෙඩ් එක. සිනමන් රෙඩ් එකේ හයි ටී බුෆට් එක තමයි මෙන්න මේ පෙන්නන්නේ. සිනමන් හොටෙල්ස් වල මේ හැමදාම වගේ යන ඔෆර් එකක්. ඒ කියන්නේ මෙතන 5 දෙනෙක්ට ආවොත් 4 දෙනෙක්ට විතරයි ඔයාට ගෙවන්න පුළුවන්. ඒ වගේම දෙන්නෙක් ආවොත් අනිත් එක්කෙනාට 50%ක ඔෆර් එකක් ගන්න පුළුවන්. ඒ ඔක්කොම ඔයගොල්ලන් කතා කරගන්න. ඒ හැමදාම වගේ ඒ ඔෆර් එක තියෙනවා. හැමෝම පෙන්නන විදියට කියන විදියට යන්නම් වල යන්න හදන්න එපා. සිනමන් ලගේ හැමදාම හැම වෙලාවම වගේ ඔෆර් යනවා. මං වැඩි විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, යාළුවන්ට ෂෙයා කරන්න. අපි ආයෙ දවසක හම්බෙමු මේ විත් දිව්‍ය.